ඉතින් යාළුවනේ අද මේ වීඩියෝෙන් කතා කරන්නේ Nightbot ගැන. Nightbot කියන්නේ මොකක්ද කියලා සරලවම කිව්වොත් ඔයාලා YouTube එකේ live stream බලලා නම් ඔයාලා live chat එකේ message එකක් දාපුවම උදාහරණයක් විදිහට hi කියලා දාපුවාම Nightbot කියලා දාලා ඒ YouTube channel එකේ අයිතිකාරය දාලා තියෙන command එකට අනුව දැන් ඔයා hi කියලා දැම්මොත් එහෙන් reply එකක් එනවා welcome to my YouTube channel නැත්නම් welcome to my live stream වගේ ඕ වෙන මොකක් හරි එකක් එන්න පුළුවන්. ඉතින් අද කතා කරන්නේ කොහොමද ඔයාගේ YouTube channel එකෙත් ඔයා live දෙනවා නම් ඔය live දෙන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයා live දෙද්දි කොහොමද Nightbot කියලා දාලා ඒ විදිහට command දෙන්න කියලා තමයි අද කතා කරන්නේ. නැත්නම් අපි වැඩ කරන්න තු යමු වීඩියෝ එකට. ඔයාලා මුලින්ම වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. ඊට පස්සේ සර්ච් එකක් දාන්න Nightbot කියලා. මේක ලින්ක් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන්නේ. ක්ලික් කරලා යන්න පුළුවන්. ඊට පස්සේ Nightbot කියන මේක මුලින්ම ඔයාලා මේ විදිහට ඔයාලා බලන්න පුළුවන්. මුලින්ම ඔයාලා sign up වෙන්න ඕනේ. දැන් login වෙන්නේ YouTube ඉඳ login with YouTube කියන එක ක්ලික් කරා මේ විදිහට. ඊට පස්සේ මෙතන තියෙන ඔයාගේ Google account එක පෙන්නනවා. මම දැන් ඉතින් login වෙනවා. මේ විදිහට login වෙනවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් YouTube කියලා තියෙනවා. ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ ටික Nightbot wants to access your Google account ඒ ටික කියනවා කියන්නේ මම මේ ටික allow දෙනවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ වගේ තැනකට අපි ආවා. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා commands කියලා. මේ පැත්තේ තියෙනවා dashboard, commands, giveaways, logs, regulars, songs, song request මේ විදිහට මොකක් කියලා තියෙනවා. ඊට පස්සේ ගිහුවාම තියෙනවා මෙතන commands එකේ යට තියෙනවා custom කියලා. ඊට කලින් කරගන්න ඕන දෙයක් ඔයාලා dashboard එකට ගිහින් මේ මෙතන ලින්ක් එකක් තියෙනවා. මේ ලින්ක් එක ඔයාලා මේ විදිහට කොපි කරගන්න. කොපි කරගෙන ඔයා යන්න ඔයාගේ YouTube channel එකට යන්න. මේ YouTube studio එකට යන්න. ගියාට පස්සේ ඔයාලට මෙතන setting කියන එකට යන්න. ගියාට පස්සේ එතන තියෙනවා community කියන එකේ මෙතන තියෙනවා moderators කියලා. එතන ගිහින් ඔයාලා link එක paste කරගන්න. මම දැන් කලින් link එක paste කරගන්න තියෙන ඉඳලා මේ විදිහට Nightbot කියලා වෙන්නා. ඔයාලා ගිහින් link එක paste කරගත්තාම මේ විදිහට Nightbot කියලා දාලා එන්නවා. ඒ විදිහට එතන ඒ වැඩේ ඉවරයි. ඊට පස්සේ ආයෙත් යන්න Nightbot එකට. එතන ඊට පස්සේ එතන තියෙන්නේ part channel කියලා. ඔයාලා ඒක click කරපුවාම join channel කියලා වඩනවා. ඊට පස්සේ දැන් කතා කරන්නේ කොහොමද command එකක් custom command එකක් හදාගන්න කියලා. ඔයාලට බලන්න පුළුවන් command එක තමයි ඔයාලට command කියන තැනට ගිහින් type කරගන්න. උදාහරණයක් විදිහට කවුරුහරි ඇවිල්ලා දැන් කියමු අපි hey කියලා කියනවා. ඊට පස්සේ අපින් reply එකක් විදිහට message එකක් එනවා Nightbot එකෙන්. මේම ඔයාලා type කරගන්න hello කියලා type කරගෙන ඊට පස්සේ මෙතන මේ තියෙන්නේ ඩොලර් එක වගේ ලකුණ තියෙන්නේ. ඒක ගහන්න shift එකයි උඩ keyboard එකේ අංක වල තියෙන අතර ඒ ලකුණ ගහගන්න. ඊට පස්සේ වරහන් අතර ගහගන්න user කියලා. ඊට පස්සේ වරහන වහන්න. වැහුවට පස්සේ ඉතින් කමයි එකක් දාගන්න. ඊට පස්සේ දැන් මොකක් හරි මන් දාලා තියෙන එක මේ විදිහට තියෙනවා. ඔයාලට කැමති එකක් මෙතනින් edit කරන්න පුළුවන්. මන් දාලා තියෙන thank you so much for your support. You are watching Lankan Dragon live streaming. Don't forget to like, comment, shares and subscribe කියලා තියෙන්නේ. මේක everyone දාන්න පුළුවන්. නැත්නම් ඔයාලා අතන moderator කෙනෙක් ඉන්නවා නම් එයාලට විතරක් කරන්න ගන්න පුළුවන්. cool down 5 second දාලා තියෙන්නේ. ඒ විදිහට එකක් අදාන්න පුළුවන්. ඊට පස්සේ මම තව එකක් ඔයාලට පෙන්නන්නම්. දැන් command එක තමයි
කවුරු හරි ඇවිල්ලා කියනවා හායි කියලා. කිව්වට පස්සේ අපිට හදන්න පුළුවන් මේ විදිහට කලින් හායි කියලා දාගෙන ඊට පස්සේ අර shift එකයි හතර ගාලා ඒ ලකුණ දාගන්න. දාතර පස්සේ කලින් වගේ වරාන දාලා user කියලා දාලා වරාන වහගන්න. ඊට පස්සේ අපිට දාන්න පුළුවන් welcome to my live stream කියලා හරි ඔයාලා කැමති එකක් මේ විදිහට edit කරගන්න පුළුවන්. ඊට පස්සේ තව එකක් ඕන අපිට පුළුවන් දැන් කවුරු හරි ඇවිල්ලා hello කියලා කිව්වොත් අපිට මේ විදිහට hello කියලා ගහලා මෙතන අර shift එකේ හතර ගාලා ඒ ලකුණ දාලා user කියලා දාන්න පුළුවන්. මේ විදිහට user කියලා ගහන්නේ දැන් කිමුකෝ කවුරු හරි එක්කෙනෙක් දැන් කිමුකෝ කවුරු හරි එක්කෙනෙක් ආවා කියමුකෝ hello කිව්වා කියලා. දැන් ඒ නමට තමයි මේ මොකක්ද කියලා අපි දන්නේ නැහැ user කියලා දාලා තියෙන්නේ. එතකොට එහෙමයි. කියන්නේ කවුරු හරි hello කිව්වොත් එයාගේ නම වැටලා hello මොකක් හරි නමක් මේ විදිහට වැටෙනවා. ඒ විදිහට අපිට හදාන්න පුළුවන්. ඊට පස්සේ තව එකක් තමයි මෙතන timers කියලා තියෙනවා. එතනින් ගිහින් ඔයාගේ YouTube channel එකේ හරි Instagram හරි Facebook group වල හරි Discord වල හරි link එක වැටෙන්න පුළුවන්. මෙතන name එක දාගන්න තියෙනවා YouTube කියලා. message එක විදිහට එන්නේ මගේ link එක. මේක සෑම ඒ කියන්නේ live එක යන විනාඩි 5කට සැරයක්ම වැටෙනවා මේ විදිහට. ඔයාලට කැමති එකක් add කරගන්න පුළුවන්. ඊට පස්සේ මම තව එකක් දාලා තියෙනවා YouTube කියලා දාලා thank you so much for your support අර කලින් එක තියෙනවා. ඒකත් විනාඩි 5කට සැරයක් වැටෙන තමයි හදලා තියෙන්නේ. මේ විදිහට කරගත්තට පස්සේ ඔයාගේ YouTube channel එකේ live දෙද්දි live chat එක කවුරු හරි අර ඔයා දීලා තියෙන command වලට අනුව මොකක් හරි message එකක් දැම්මොත් ඔයා දීලා තියෙන message ඒ ආකාරයට වැටෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක YouTube channel එක කරන කෙනෙක්ට live දෙන්න බලාපොරොත්තු වෙන හරි දැන්නම live දෙන කෙනෙක්ට දන්න කෙනෙක්ට හුඟක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් වීඩියෝ ඉවරයි. තාමත් අපි subscribe කරලා නැත්නම් දැම්ම ඊළඟ කරන්න කියලා YouTube search එකක් දාලා අපි දැම්ම subscribe කරන්න. එහෙනම් ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හමුවෙමු.